මන් තරමට ওই ඔපරේෂන් එකේ මුණත් අසංකයයට සනීප වෙන්න තිබ්බිඩ කඩ අඩුයි ඒත් ඉතින් මං කොහොමද අක්කටව තාන්තිටව තෝ කියන්නේ ඒ දෙන්නම කලබල වෙනවා මට නම් හොතෙන් විශ්වාසය නංගි අප්පච්චි ගැන මං කිව්වේ මං දන්න දේ අප්පච්චිට පුළුවන් ඇති කොකට අපි හවස පන්සලට ගිහින් පණු රක් ගැට ගහමු एक ना होता है, वो अत्यन्त होता है। मानना ये तीन ने का शुरू है ना, मेरे दावस्ते लापे के तरह देमा गुल। मनोज संधु में क्या आने? नैंदा टेहुना रागे में होते तो दिए। इतने माँ बोरु देखिए आने, आई अगे मगे मगुल ले के तूना हमें देखा है, बेरी वेला वात रीत मत देखे तूना आना, तूना है, � सॉरी है मैं तुंगी की मैं गोले देखो है यार नागम आन की मोना ही तुम्हारे मानदान है मरना निका मुकाद भागी उन्हें माँग आसान करके पास से में इंदा ना यहाँ तो सानी पे वेरो ना ये खामा कुल है एक यार देंगा आसान कहाँ पाऊँ यानी पूर्णी माँगा उठ एक ना मरू हरियाणा गेम बोले गए हुआ की कोहम गए हुआ तो बैठे ने ये पता है ना यहाँ वो यार तो आप हिलू ना आते मारना वो आप हिलू ने भी माँगे एक ना खार दे रहेंगे इन्ने नहीं नहीं मम्मी कथा वाट की हुई हरे हरे दंगे करने भी कोहम दंगे और पैदा तोड़ ඔය ගැන වැඩි කතා බහක් නෑ මා තොහි පාවි පාවින් කොමත් කාලෙට ඉඳ දෙන එක හොඳයි අපිට ආපහු හැරෙන්න බෑ නර්මි මන්න කියන්නේ අසංකට සනීප වුණත් ඒක ලොක් කාලයක් යයි මන්න හිතන්නේ අසංකට සනීප වෙයි කියලා आंटी उन्हें कोच्चर बेहद करा दे, दें खासा आये पोले सानी पे करान दाई हदाल, हाँ जितना बिकार। I think आसान का ये अम्मा ने, ये आदम बलांगी ने, पिदरु गए हरी एल्लिन ने, मैं ये बड़ा ने, अब तो अभी क्या निकाला दो, दें इतने एक तमाई करानी तुरुला थी। हेलो कोमद सॉरी पूजा मम पोडक लेट हुना एक तो कमाक नहीं इतनी मुकदमे में मट हादसे में नहीं लगी हुई निका और बाला निकले ही तो ना कोहे दी थी सिंगापुर के आटे पास से अलग आने वाला नहीं आ मैं बना कता करना धन्यवाद अरगिन अरगिन मगे जब नैत अंकिंग असंकल उदर गौरव असंक एक मंट में पूर्णिमा लंगटाई इतकोट दी पूर्णिमा यहाँ बला तकहानी मट इन गिर नर्मदा करोत्कान आज पड़ेगा नहीं नहीं मनोज नेती दास से ले मटे एक्सीडेंट के संबंध में वहाँ नहीं हम बुना हम बुना इधर ये का पुलिसिंग ऐलू थे नहीं नहीं मेरे को दरनुम कार्ड बात किया ने पा सेक्या क्वितराई मामा मनोज टकी हुए कोकटात किया ला मामा मिनिया वो होया करने अन्नो ना मिनिया हरी अमारु कार्य लेसिंग आहुए ने पूजा वाड़ बाई हिते नंद गिंदरों ने हिटेगने इन्द माटा थावत कोई पिच्चे नंद मनोज मुझे देखा था इतेरु नहीं नहीं मुकुट नहीं ओला खावते पूर्णी माला किधर आने अभी हिटेम पिटाते ना होंदा
මොනවා කරත් කමන්නේ පරිස්සම තේරුණානේ මට නම් ඉතින් තේරෙන කේහමලක් නෑ ඒ වුණත් ඉතින් ඔයා තේරුමක් නැතුව මොකද කියන්නේ නැන්නේ හරි මං කල්පනාවෙන් ඉන්නම් ගුඩ් ඒක මට ලේසි මොන හරි තිබුණොත් මට කෝල් කරන්න නංගි සඳුනි ඕම මමයි එයාගේ හැටි किसी में देखा गाना नहीं। एकाध के दिहम में नहीं का थोंडा ही। इतु कोटा मटवागे दुकाक में। देंगे तीन वाला के दुकान डूए ही नहीं। असंख्यताने इधर में ना वानी। यह आयनी बेहित गाना नहीं। अपने के दरनावती ने नहीं में नहीं। सानी पुना हम आप हो याई। हीट पसे सांध्याली डबे मत करती है इधर नेत ने। සන්ධ්‍යාන්තට පුළුවන් ද එහෙම කරන්න අපි අතර හිම කිවිසමක් නෑ නේ අයියේ අනිකේ වගේ නම් මගේ කිසිම බලාපොරොත්තුවකුත් නෑ මට උනේ අසංක හොඳින් ඉනව දකින්න එච්චරයි මට වෙලාවකට හිතෙනව නංගි අපි දෙන්නම හිතන්නේ එකම විදියට කියලා ඇයි අයියට කාගෙන හිතේ ආදරයක් ඇතිලා තියනවද हपो हपो नै नै हिम दयाक नेमे मं क्यों वे मट हितने दे हरे केला आंटी उन्न अपे वाड़े सेरे महारी को अमाली ना आया सेलोन ने कटी गया पुता देंगे ने वेदी මේක නෙමෙයි දැන් කට්ටිය ඉන්නේ ෂුව නේ ෂුව ෂුව ඔයාලා පවුල හිස්ට්‍රි හලා ඒගොල්ලෝ මාර සැටිස් මේ ඒගොල්ලෝ ලොකු ඩවුරයක් කියලා දන්නේ නේද පුතා අපිට ඉස්සර තිබුණා ඒ දැන් නැහෙනි ඒකනේ මට මේ ළමයට මෙමෙ කරන්න වෙලා තියෙන්නේ හරි හරි ඒව මම ෂේප් කරලා දෙන්නම්කෝ දැන් අමාලි යන් ඇතුළට මම නෙමෙයි ඔයාවයි අල්ලගන්නම ඔයාටනේ වැඩ වැඩි එක පැත්තකින් මාමගේ ට්‍රේනින් එක අනිත් පැත්තේ මගුල් ගෙදර වැඩ මට ඔය කිසි දෙයක් අලුත් දේවල් නෙමෙයි දෙව්වයි මං කීසරයක් අසාද බඳින්න කියාද එනවා යනවා ආවොත් ආවා කියොත් කියා අනේ මන්ද සඳුනි ඔයාට මොනවද මේ වෙලා තියෙන්නේ පූර්ණිමා නංගිත් මාත් එක්ක ඔය ගැන කිව්වා මම ඔයාටත් කියන්නේ මාව තේරුම් ගන්න උත්සාහ කරන්න එපා ඒක වැඩකට නැති දෙයක් මං ඒ ගැන ජයනිත්ටත් කිව්වා හරි හරි ඔන්න මං හොඳටම දන්නවා ඔයත් එක්ක කතා කරලා මට දිනන්න බෑ කියලා කොහොම හරි කවන්නේ ඔය සතුටෙන් ඉන්න ඔය කියන එක මට හම්බ වුණොත් මං එහෙම ඉන්න බලන්න මේ තාම අමාලි නැත්නම් මොකද දන්නේ නේද දන්න ගිනව ඇති अमाली मैं भीम सर मैं आगे आलू है तो मैं वाट कथा कल दी गई हेलो हेलो नाइस टू मीट यू
ඇයි විම්සර මොකද නිකන් ඩිම් වෙලා වගේ නෑ නෑ මේ මං කල්පනා කරේ ඒ අය ටිකක් පරණතාලේ අය ඉතින් මෙහෙම දැක්කොත් නම් අයියෝ මම මේ අය ඉස්සරහට මෙහෙම එන්නේ නෑ This is my normal way. එහෙනම් ප්‍රශ්නයක් නෑ මෙතෙන්ට ආවම හිතට හරිය සැනසීමක් දැනෙනවා නේද සඳුනි? ඒක තමයි රිද්ම. අලුත් වැඩක් පටන් ගන්න ඉස්සෙල්ලා මෙතෙන්ට වෙලා හිත නිදහස් කරගන්න එක හොඳයි. ඔක්කොම ලෑස්ති කරාද? හරි අක්කේ. අක්කේ. අපිට හැම දෙයකටම හොඳින් මුණ දෙන්න පුළුවන් වෙයි නේද අක්කේ? මම ඕගොල්ලෝ වගේ නෙමෙයි නංගි. මං දන්නේ මොනා කරයිද කියලා. අසංක ඒ විදිහටම දැක්කු. මගේ හිත අඬා වැටේ. මං හොඳට මඬයි කියලා මට බයයි. හොඳම දේ අඬන්න හිතුනොත් අඬලා හිත නිදහස් කරගන්න එක නෙමෙයි දැක්කේ. සන්තාන්ට ඉස්සරහ අඬන්න මං කැමති නෑ නංගි. එයා හිත එයාගේ පුතා අයිති කරගන්න මම ආයෙම හදනවයි කියලා. ඉතින් අක්කේ අසංකයි අයිති ඔයාටනේ. එයා මට අයිති නෑ. අසංක කාටද අයිති කියලා තීරණය කරන්න ඕනේ යාමයි. මං ආස්නේ නංගි අයිති නැති දෙයක් හින්දා අඬන්න. අක්කේ ඉපදුන් නැති දරුවන්ට කේන්දර හදන්න එපා. අපි මෙතෙන්ට ආවේ මොකක් හරි වැඩක් කරන්නනේ. ඔන්න අමතක කරන්න. ඔයා හිතට ධෛර්යය ගන්න. අපි බෝධිය ළඟට ආවේ මොකක් හරි අදිෂ්ඨානයක් තියාගන්නේ. හරි හරි ආච්චි අම්මේ. සඳුනි. මම ලොකුට ටිකක් වත්තු කරා. මේ කොහොම වුණත් අන්තිමේට ඔපරේෂන් එක කරන්න වෙනවනේ මං ඒක හොයලා බැලුවා යෝහාන් ඔය වෙද මහත්තයා අපි හිතනවට වඩා බොහොම දැනුම තියෙන කෙනෙක් ඒක හින්දා යෝහාන් ටිකක් ඒ පැත්ත බලාගෙන ඉන්න එක හොඳයි මේ තේවත්ත සල්ලි ගෙවන්න ඒගොල්ලෝ ටිකක් ඉන්නන කාලයක් ඒව ඔහොම එකතු වුණා යෝහාන් ඒව එකතු වෙන තරමට හොඳයි ගිවා ගන්නට බැරි වුණාම මොනවද කරන්න ඇත්තේ? මේ මිස්ටර් ඩග්ලස් අපි මේකට ඉස්සරහට මොන හරි කරනවද? මං කියන්නේ මේ අපි කම්පැනි එක වහනවද? ඉවසනවා යෝහාන්. ඔච්චර හදිස්සි වෙන්න එපා. නංගි පන්සල් ගිහින් දැන්ද? දැන් ටිකක් වෙලායි. ඌර්ණිම අසංක වෙනුවෙන් ඉන්නේ නැති පන්සල් යන්නේ නැත්. ඒක නම් මන් දන්නේ. අක්කා ගිය නිසා මාත් ගියා. ආ අයියේ අලවතු කුඩ යන මාත් දෙන්න ඕනිද? එහෙනම් ගෙහම අහන්නේ. නෑ අයියේ ඉතින්
එහෙම නොත් ඉස්කෝලේ නිවාඩු දාන්න එපා. ඒකයි. නංගි එනවා නම් තමයි හොඳ. මට ඔවා තේරෙන්නේ නැහැ නංගි. ගෑන් ළමයි හිතන විදිහ මට තේරෙන්නේ නැහැ. මං අයියගෙන් දෙයක් අහන්න. අයියා කේන්ති ගන්න නැහැ නේද? අහන්නකො බලන්න. අයියා ලැබෙතකොට යන්නේ. එච්චර කැමැත්තකින් නෙමෙයි නේද? නංගිට එහෙම දෙයක් දැනුණාද? දැනුණ විතරක් නෙමෙයි අයියේ. ඒකට හේතුව මොකක්ද කියලාත් මන් දන්නේ. මං හිතන විදිය නංගිට දැනුණාට අඩු ගානේ නංගි හිතන විදිය මට තේරුම් ගන්න බැරි වුණා. ඩැඩි මට ඩැඩිගෙන් දෙයක් අහන්න ඕනේ. අමිත් මේ වෙලාවේ මෙතන ඉන්නේ කොහොඳයි? අහන්න. ඕනෙම දෙයක් අහන්න. අසංකක ඇක්සිඩන්ට් එකෙන් පස්සේ අසංකක ජීවිතේ වගේ මගේ ජීවිතෙත් නතර වෙලා. මේක මේ විදිහට දිගටම යන්න ආරිනවද? එහෙමත් නැත්නම් මේ හැම දෙයක්ම නතර කරලා අපි පැත්තකට වෙනවද? නර්මදා කියන එකෙත් ඇත්තක් තියෙනවා. හැමදාමත් අපිට ඒ ගැන බලාපොරොත්තු තියන් ඉන්න බෑනේ. අපි විනාතක් බලමු ඩකි. කලබල වෙලා තීරණ ගන්න එපා හේමානේ. දැන් දින නියම කරලා වෙඩින් කාඩ් ගහලා දැන් ඔක්කොම ඉවරයිනේ. මෙතන තියෙන ප්‍රශ්නේ අසංගතවම මෙරිලා නැහනේ. අසංගතවම ජීවත් වෙන. ඒකයි. එහෙනම් ඩැඩි ඇයි අසංකගේ ඔපරේෂන් එකට සල්ලි දුන්නේ නැත්තේ? අන්තිමට මොකද උනේ? ඒගොල්ලෝ පූර්ණිමාගේ තාත්තා ළඟට එක්කගෙන ගියා. නොදන්න දේවල් වලට කතා කරන්න නැතුව ඉන්න. අපිට ඉන්න ඔයා විතරයි. අපි ඔයාට නරකක් කරනවද? මට තේරෙන්නේ නැහැ මේවා. මේ වගේ හිතන්න ගත්තොත් එහෙම මගේ මොලෙත් එක්ක අවුල් වෙයි. නර්මදා කියනවා වගේ මොනවද අපි කරන්නේ? ඒ මාලි මම පොඩ්ඩක් ඉවසන්න. ඔයා දන්නවනේ මම හේතුවක් නැතුව කිසිම දෙයකට කලබල වෙන මිනිහෙක් නෙමෙයි. වෙලාව ආවහම මම නර්මදා ගැන තීරණයක් ගන්නම්. ඒක තව ටික දවසක් ගියයි. එතකන් ඔයා කලබල වෙන්න එපා. ඔහොම පොඩ්ඩක් ඉන්න.